සද්ධා බුද්ධ සම්පන්න පින්නතුනි පින්නතියනි පින්නත් දරු දැරියනි අද මේ උතුම් අවස්ථාවේදී බලාපොරොත්තු වෙන දේශනාව පටිච්ච සමුප්පාදයේ පෙන්වන සලායතන පිළිබඳවයි සලායතන කියන්නේ මොනවද ඒ සලායතන වලට හේතුව කුමක්ද ඒ සලායතන නිරෝධේවත් සලායතන උදා නොවන්නේ කොහොමද ඒ ශාන්තිය කුමක්ද ඒ සලායතන උදා නොවීමට ගත යුතු ක්‍රියාමාර්ගයේ කුමක්ද මෙන්න මේ කියන කාරණා හතර හරියට දැනගත්තා නම් සලායතන මුල් කරගෙන වටහා ගන්න චතුරාර්ය සත්‍ය තේරුම් ගන්නට හැකියාව ලැබෙනවා අන්න ඒ ටික අපි හරියට දැනගත්තා නම් මොකද වෙන්නේ මුතුන් නිවන් සාක්ෂාත් කර ගැනීමට යම් මගක් අනුගමනය කළ යුතුද අන්නේ උත්තරීතර මාර්ගයේ ඔය තුලින් අනුගමනය කරන්නට හැකියාව ලැබෙනවා එනම් හොඳින් තේරුම් ගන්න ඕනේ මේ උතුම් නිවන් මගක් හරියට සලායතන වටහාගෙන සලායතන වලට හේතුව වටහාගෙන සලායතන නිරෝධය ලබන නිවන් සාන්තිය තේරුම්ගෙන ඒ සඳහා මාර්ගය අනුගමනය කළා නම් සලායතන නිරෝධ කිරීමෙන් ස්පර්ශ නිරෝධ වෙනවා ස්පර්ශ නිරෝධයෙන් වේදනා නිරෝධ වෙනවා අයින් තණ්හා උපාදාන භව ජාති ජරා මරණ ශෝක පරිදේව දුක් දොම්නස් සියල්ල නිරෝධ වෙනවා මේ ආකාරයෙන් සලායතන නිරෝධ කරගත්තා නම් දුකින් නිදහස් වීමේ මාර්ගය පෑදෙනවා මෙන්න මේ කියන කාරණේ එකින් එක හොඳින් විග්‍රහ කරලා තේරුම් අරගන්න ඕනේ සලායතන කියන්නේ මොනවාද කියන කාරණේ චක්කායතන ඒ වගේම සෝතායතන ගහනායතන ජීවහායතන කායායතන මනායතන කියන මේ ආකාරයෙන් ආයතන හයක් මුල් කරලා සලායතන කියලා හඳුන්වනවා ඒ වගේම යුගල වශයෙන් නැන් එක එකට බැඳුණු කාරණා දෙකක් එකට ඇඳුණු කාරණා දෙකක් එකක් වශයෙන් අරගෙන ආයතන හයක් පෙන්වනවා චක්කායතන රූපායතන කියන දෙක එකක් වශයෙන් එකට බැඳුණා සෝතායතන සද්දායතන එකක් ඒ වගේම ගහනායතන ගන්ධායතන තව එකක් ජීවහායතන රසායතන තව එකක් කායායතන පොට්ටබ්බායතන තව එකක් මනආයතන ධම්මායතන තව එකක් මේ ආකාරයෙන් යුගල වශයෙන් අරගත්තොත් හයක් වෙනවා ආයතන 12ක් වශයෙන් ගන්නත් පුළුවන් අභ්‍යන්තර ආයතන සහ බාහිර ආයතන කියලා. දැන් මෙතෙන්දී දකින්න ඕනේ. ඇස කන දිව නාසය ශරීරය මන ආයතන 6 කියලා ගත්තොත් එහෙම අපි එක්තරා අඩුපාඩු සහගතව විසඳගත්තා වෙනවා. එහෙනම් මොකද්ද මේ චක් ආයතන කිව්වේ? ධර්මයේ විග්‍රහ වෙනවා. විභංග ප්‍රකරණ ආදි වන්නා තැන්වල විග්‍රහ වෙන තැන් තියෙනවා. චක්කු චක්කායතන වේද චක්කායතන චක්කු වේද ප්‍රශ්නයක් අහලා මේක විසඳනවා චක්කු චක්කු වේ චක්කායතන නොවේ චක්කායතන චක්කායතන වේ චක්කු නොවේ සෝතායතන සෝත වේද සෝත සෝතායතන වේද එබඳු ප්‍රශ්නයක් අහලා මේකත් විසඳනවා සෝත සෝත වේ සෝතායතන නොවේ සෝතායතන සෝතායතන වේ සෝත නොවේ අභිධර්මයේ ගැඹුරු තැන් වල පිළිලා තියෙන විග්‍රහ කරපු තැන් ඔය තියෙන්නේ හැඟවිලා තියෙන්නේ ඒ නිසා ආයතන හොයා ගන්න බැරුව සමහරලාට අපිට කුකුසක් ඇති වෙන්න පුළුවන් ගාන ගානායතන වේද ගානායතන ගාන වේද ප්‍රශ්නයක් අහලා ඒක විසඳනවා ගාන ගාන වේ ගානායතන නොවේ ගානායතන ගානායතන වේ ගාන නොවේ එකින් එකට විග්‍රහ වෙනවා හොම ජීවහා ජීවහායතන වේද ජීවහායතන ජීවහා වේද ජීවහා ජීවහා වේ ජීවහායතන නොවේ ජීවහායතන ජීවහා යතන වේ ජීවහා නොවේ දැන් මේ ආකාරයෙන් මේ සලායතන ගැන විග්‍රහ වෙනවා එහෙනම් මොකද්ද මේ ඇස කන දිව නාසය ශරීරය මන කියන ඒවා කියන වෙනසයි චක්කායතන රෝතායතන ගානායතන ජීවහායතන කායායතන මනායතන කියන ඒවා වෙනසයි මොකද්ද ඇස කන දිව නාසය ශරීරය මන කියන ඒවා රූප ධාතුන්ට අයිති හතර මහා භූතයන්ගෙන් නිපන් දේවල් මේ කියන්නා වූ ආයතන මොනවද හිත හා සම්බන්ධව අභ්‍යන්තරයෙන් හට ගන්න කොටසක් තියෙනවා සසර ගමනට හේතු වෙන සලායතන දැන් අපි අයින් කර ගන්න ඕනේ මොකද්ද නිරෝධ කර ගන්න ඕනේ මොකද්ද සසර ගමනට හේතු වෙන සලායතන
එනම් නිරෝධ වෙන්නේ කොහොමද? නාම රූප නිරෝධණං සලායතන නිරෝධයි. නාම රූප පත්‍ය සලායතනං නාම රූප නිරෝධා සලායතන නිරෝධෝ. දැන් මෙතන පේන නාම රූප පත්‍යෙන් සලායතන හැදෙනවා. නාම රූප නිරෝධණං සලායතන නිරෝධ වෙනවා. දැන් අපි දකින්න ඕනේ හැදෙන සලායතන මොනවද? නිරෝධ වෙන සලායතන මොනවද? අරිහත්ත්වයටපත් වුණාම සලායතන නිරෝධයි. නමුත් ඇසකන දිවනාසයේ ශරීරයේ පේන්නම තියෙනවා. නමුත් සලායතන නිරෝධයි. නා සලායතන කිව්වේ ඇසකන දිවනාසයේ ශරීරයේ නෙමෙයි. අපි දැන් මෙතෙන්දි තෝරා ගන්න ඕනේ ආයතන කියන වචනේ. සලායතන කිව්වේ ආයතන 6 කියන එකයි. එහෙනම් ආයතනේ තෝරා ගන්න ඕනේ. ආයතනේ කියන්නේ මොකද්ද? අපේ පැරණි අය මේ දහම් පිළිබඳ පෙරතිබූ හෙළාටුවා නිසා හොඳ දැනුමක් ලබාගෙන හිටියා. නමුත් අද වෙනකොට එබඳු වන්නාවේ හෙළාටුවා පත්තිරුවක්වත් දකින්න නැහැ. ඒ අර්ථ වෙනස් වෙලා. එහෙමනම් මොකද කරන්නේ? අපිට අද හොයාගන්න බැරි වෙලාවට වැහිලා ගිහින් යටපත් වෙලා ගිහින් තියෙනවා. අපි අද හරියට බතු කරලා තේරුම් අරගන්න ඕනේ. ඒ යථාර්ථය හොයාගන්න නම් උදාහරණ උපමා තුලින් අපේ පැරැන්නෝ කියනවා මේ ඇස කන දිවනාසයේ ශරීරයේ කියන ඉන්ද්‍රිය පහකින් හැදිලා තියෙන මේ කයට වචනයක් ශරීර කූඩුව කියලා. ඇයි මේකට කූඩුවක් කිව්වේ? මේක කූඩුවක් කරගන්න ඕනේ. එනම් මේ කූඩුවේ තියෙන අදහසත් එක්කලා තියෙන සම්බන්ධතාවය බලන්න ඕනේ. ඇයි ශරීරයට ශරීර කූඩුව කිව්වේ? සලායතන නිරෝධ කළොත් මේක කූඩුවක් විතරයි. දැන් මේ කාරණේ විග්‍රහ කරලා තේරුම් ගන්න ඕනේ. සලායතන තේරුම් ගන්නට කොහොමද අපි තේරුම් අරගන්නේ? අපි මේ කූඩු කතාවම අරගෙන කූඩුවකින් සලායතන තෝරා ගන්නට බලමු. කූඩුවක් අරගෙන එනවා කඩේකින්. වෙළඳ පොලෙන් කූඩුවක් ගෙනහල්ලා අපි ඕක මොකක්ද කියලා අහනවා පින්නත් පිරිසකගෙන්. ඒක කූඩුවක්නේ. එයා උත්තරයක් දෙනවා. අපි ඕකට හා පැටියෙක් හරි හාවෙක් හරි දාලා අහනවා දැන් මේක මොකද්ද? දැන් මේක හා කූඩුවක්. ඒක ඉවත් කරලා අපි ඕකෙ ඉරවෙද්ද දානවා. දාලා අහනවා මේ කූඩුව මොකද්ද? දැන් කියනවා ඒක ගිරා කූඩුවක්. ගිර වයින් කළාම වයින්ෙත් දානවා. දැන් මොන කූඩුවක් දාපුවාම දැන් ගිරා කූඩුවක් කියන්නේ නැහැ, හා කූඩුවක් කියන්නේ නැහැ. දැන් කියනක වයින් කූඩුවක්. අපි ඔකර දැම්ම බල්ලෙක්. දැන් මොන කූඩුවක් දෙක බලු කූඩුවක්. මෙන්න මේ විදිහට කූඩුවේ නම වෙනස් වෙනවා. ඇතුළට දාලා ඉන සතා අනුව. දැන් තව උපමාවක් කොයි විදිහටම අරගන්න ඕනේ ආයතන තෝරා ගන්න. යම්කිසි ග්‍රාමීය බැංකුවක් ඒ ගමේ නිවෙසකට ඒ වැඩපිළි ඇතුලේ පටන් ගන්න. දැන් අහනවා අර මොකද්ද කියලා කෙනෙක්ගෙන් ඒ ගේ පෙන්නලා. දැන් ඒක බැංකු ආයතනයක්. ග්‍රාමීය බැංකු ආයතනයක් කියලා උත්තරේ දෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ? අර ගේ එහෙම්මම තියෙද්දි අර ඒක වැඩ කරපු මුදල් මේ කටයුතු බැංකු මේ කටයුතු ටික පැත්තකට කරලා පසු වෛද්‍ය වැඩපිළිවෙළ කරන කටයුත්තක් ඒක කරගෙන යන්න පටන් ගන්නවා. දැන් අහනවා කො පසු වෛද්‍ය ආයතනය කොහෙද තියෙන්නේ? අර තියෙන්නේ කියලා අර ගිහම පෙන්නනවා. දැන් ගියේ එහෙමමයි තිබුණේ. ආයතනේ වෙනස් වුණා. ඉතලා බැංකු ආයතනේ, දැන් පසු වෛද්‍ය ආයතනේ. මොකක් නිසාද මේ වෙනස ආවේ? ගේ තුල කරපු වැඩපිළිවෙළේ වෙනස් කිරීම නිසායි වෙනස වුණේ. එහෙනම් ආයතන හැදෙන්නේ කොහොමද? ඇසට. ඇස රාග සහගත වැඩපිළිවෙලකට අපි එකතු කරන කටයුත්තට බස්සවා ගත්තොත් ඇස තුළ රාගයට අවශ්‍ය කරන දේවල් ගොනු කරගන්නට, ඇතුළු කරන්නට, ඇස ප්‍රයෝජනෙට ගනිමින් කටයුතු කළොත් ඇස රාගයට මුල් වෙච්ච චක්ක ආයතනයක් වෙනවා. බැලීම අත්හරවන්න බෑ. රාගයේ මුල් කරගත්ත නිසා ඒ පසු පස බලන බලාපොරොත්තුවකින් යුක්තයි. ද්වේෂයට පත් වෙනවා. ගැටෙන ලක්ෂණේ ගන්නවා. ගැටීමට පත් වෙලා ඒකට අවශ්‍ය දේවල් පරිහරණය කිරීමට ඈ ප්‍රයෝජනට ගත්තොත්
ද්වේෂයේ මුල් කරගත් ඒ දෘෂ්ටිය මුල් කරගත් අදහස ඇහැට බැහැ ගන්නවා. බැහැගෙන ඒ සඳහා ඇහැ ක්‍රියාත්මක කරනකොට කුමක්ද සිද්ධ වෙන්නේ? අන්නේ හේතුයෙන් සකස් වෙනවා චක්කායතනයක්. අන්න බලාපොරොත්තුවක් මුල් කරගෙන කැමැත්තෙන් ලෝකයේ පැවැත්මට බැඳිලා ඒ සඳහා ඇස ක්‍රියාත්මක කරන්න හිතුවොත් අන්න ඒකින් අපිට සිද්ධ වෙන්නේ මොකද්ද? ඔන්න ඒ ආකාරයට ඇස ආයතනයක් බවට පත් කරගන්නවා ලෝකේ පැවැත්මට අවශ්‍ය කටයුතු සඳහා. එහෙනම් ලෝකේ පැවැත්ම ඇයි වටින්නේ? වටිනවයි කියලා හිතුවේ අවිද්‍යාවේ නිගමනේ. ඒ අවිද්‍යාවේ නිගමනේ තුලින් පංචකාම සම්පත්තිය හොඳයි කියලා ඒ පසුපස හඹා යන්න අවශ්‍ය කරන්නා වූ දෙයක් හැටියට මේ ඇස වාගේම කන නාසය දිවකය මන යොමු කර ගත්තා නම් ඒවට ඉන්ද්‍රිය වශයෙන් පවතින නිදහස දීලා නැහැ. ඒවා යම් යම් වැඩ කෙරෙ යොමු කළා නම් ඒවා එකතු කරගන්න ස්ථාන බවට පත් කළා. ඒ බඳු පංචකාම ආස්වාද ලබා ගන්නට ඒ තමන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කර ගන්නට ඒ සඳහා වෙන් කරපු ඉන්ද්‍රිය හයක් බවට පත් වුණා නම් ඉන්ද්‍රිය හය තුළ වැඩසටහන් හයක් යනවා. බලන වැඩසටහන එහින් යනවා. ආහන වැඩසටහන කන තුළ, ආග්‍රාණය කරන වැඩසටහනක් නාසය තුළ, රස විඳීමේ වැඩසටහනක් දිව තුළ, ඒ වගේම පහස විඳීමේ වැඩසටහනක් කය තුළ, හිතන වැඩසටහනක් මන තුළ, මේ ආකාරයෙන් වැඩසටහන් හයකට ස්ථාන හය ක්‍රියාත්මක කරනකොට ආයතන හයක් ගොඩ නැගෙනවා. එනා ඉන්ද්‍රිය වලට ඉන්ද්‍රිය හැටියට ඉඳ තිබ්බේ නැහැ. ආයතන බවට පත් කරගත්තා. කුමක් නිසාද? අවිද්‍යාව නිසා චන්දරාගයෙන් වෙලිලා අත්තරලා ඉන්න බෑ, නොඇලී මිදී ඉන්න බෑ. ඒ නිසා ඇති කරගත්ත සත්‍යයයි. මෙන්න මේ ආයතන ආයතන හැටියට තෝරාගත්තාම අපි දකිනවා. එහෙනම් මේ ඇස කියන මස්කුලියවත්, මේ කන කියන මස් වැදැල්ලවත් මේවා නෙමෙයි ආයතන කියන්නේ. ඕවා තුල අවිද්‍යාවෙන්, තෘෂ්ණාවෙන්, චන්දරාගයෙන් බැඳිලා හැඳිලා සකස් කරගත වැඩපිළිවෙල ක්‍රියාත්මක වෙන නිසා ඒ හේතු වෙනුයි ඒවට ආයතන කියන්නේ. දැන් අපි චක්කායතනෙන්නම් සලායතන තෝරාගත්තා. එහෙනම් අපි දකිනවා මේ සලායතන ඒවනම් නිරෝධ කරන්න පුළුවන්. ඇහැයි කනයි නාසයයි දිවයි කයෙන්නම් අරිහත්ත්වයට පත් වුණා පිරුණා පානකම් ඉන්න ඕනේ කියලා වරෙන්න. එහෙනම් මොකද වෙන්නේ? අපි මොහොතක් මොහොතක් පාසා සලායතන නිරෝධ කරගෙන ගිහිල්ලා සියලුම සලායතන නිරෝධ කරනවා අරිහත්ත්වයේදී. හැබැයි පෙනීම තියෙනවා, ඇහිම තියෙනවා, ඔක්කොම තියෙනවා. ඒවා අවිද්‍යා සහගත වැඩපිළිවෙලට ආයතන කලේ නැති නිසායි කියන්නේ සලායතන නිරෝධයි කියලා. ඉතින් අපි දකින්න ඕනේ මෙන්න මේ ආකාරයෙන් සලායතන නිරෝධ කරගන්න. එහෙනම් සලායතන නිරෝධ කරගත්තොත් මොකද වෙන්නේ? ඇලෙන ගැලෙන දේවල් තුල ආසා පොදි බැඳගෙන අසහනකාරී මානසිකත්වයක් ගොඩනගාගෙන පැවැත්ම හොඳයි කියලා අනිත්‍ය වූ, දුක්ඛ වූ, අනාත්ම වූ පැවැත්මකට හිත තිබ්බොත් ඒ හේතුවෙන් සිද්ධ වෙන්නේ කුමක්ද? බලාපොරොත්තු වෙන සැනසීම මායාවක් විතරයි. ඇසුරු කරන් ගිහිලා විඳින දුකක් ඉන්නවා. කැඩෙන බිඳෙන විනාශ වෙන දේ, කඩන බිඳෙන වනසන දේ, කැඩී බිඳී විනාශ වෙන දේ ඇසුරු කරගෙන ඒ වායින් යහපත බලාපොරොත්තු වුණා නම් බලාපොරොත්තු වෙන යහපත වෙනුවට ලැබෙන්නේ අසහනයක්, දුකක්. බලාපොරොත්තු වෙන්නේ නැහැ ඒක. ආස්වාදයේ තුලින් ওই தත්ත්වේ වහන නිසා ඇත්ත පේන්නේ නැතු යනවා, සත්‍ය වැටෙන්නේ නැතු යනවා. ඒ නිසා අපිට සලායතන තෝරා ගන්න බැරුව යනවා. ඒවා වැඩකින් නැති දේවල් බව තෝරා ගන්න බැරුව යනවා. ඒ නිසා මොකද කරන්නේ? ඒවා පිළිබඳ බැඳෙන හැඳෙන හිතකින් ඒ පසුපස හඹා යන මානසිකත්වයක් ගොඩනැගෙනවා. මෙන්න මේකට කියනවා අවිද්‍යාව මුල් කරගෙන අවිද්‍යා සහගතව සලායතන හටගත්තා. අවිද්‍යා පත්‍ය සංඛාරා අවිද්‍යා සම්පවිත්තා, සංඛාර පත්‍ය විඥානං සංඛාර සම්පවිත්තං, විඥාන පත්‍ය නාම රූපං විඥාන සම්පවිත්තං, නාම රූපත්‍ය සලායතනං නාම රූප සම්පවිත්තං. අන්න එතකොට සලායතන වලට ආවිදලා තියෙනවා අවිද්‍යා සංඛාර විඥාන නාම රූප කියන මේ හතරම සමගීදිලා තියෙනවා සලායතන. ඒවා අයින් කරලා සලායතන නැහැ. එහෙනම් දැන් බිදෙනකොට කොහොමද වෙන්නේ? නිරෝධ වෙනකොට අවිද්‍යා නිරෝධ කරගත්තා නම් යම් ක්‍රමයකින් සංඛාර විඥාන නාම රූප සලායතන ඔක්කොම නිරෝධයි. එහෙනම් සලායතන නිරෝධ කරන්නට නම් කුමද්ද කරන්නට ඕනේ? සලායතන දකින්න ඕනේ. ඒ සලායතන වැඩක් නැති බව, අසාර බව දකින්න ඕනේ. ඒවට හේතුව යථාර්ථයේ නොදැන ඒ පිළිබඳ චන්දරාගයෙන් බැඳීම බව දකින්න ඕනේ. එහෙනම් ඒ දැකලා ඒකෙන් අත්හැරී නොයලී මිදී යාමට නම් එහි ආදීනව දැකලා අසාර බව දැකලා අසාරත්වයේ වටහා ගන්න ඕනේ.
දැනගෙන ඉ මිදෙන්න ඕනේ මෙන්න මේ ආකාරයෙන් එසේ මිදී විදී ගියා නම් මොකද වෙන්නේ අන්නේ මාර්ගයේ තමයි ආදීනව දැකලා බෙන්වි මිදීමේ ආනිසංස දැකලා වඩන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මෙන්න මේ මාර්ගය හරියට තේරුම් අරගත්තා නම් අන්න ඒවට පුළුවන්කම ලැබෙනවා තරායතෙන් රෝධ කෙල්ල හිටන් සැනසෙන්න දැන් අපි දැක ගන්න ඕනේ පලායතන තේරුම් අරගත්තා වාගේම ඒ වාට හේතුව දැනගත්තා පලායතන නිරෝධ කළ යුතු බව දැනගත්තා ඒ සාන්ත ප්‍රණීත බව දැනගත්තා එනම් නිවන සාන්තයි ප්‍රණීතයි කියලා දැනගත්තා පලායතන නිරෝධයක් ඇද්දී නිවනයි කියලා දැනගත්තා එනම් ඒ සඳහා අවශ්‍ය වෙන මාර්ගය ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා තේරුම් අරගෙන හරියාකාරව මග වඩන්න පටන් ගත්තා නා පලායතන මුල් කරගෙන ආර්ය අෂ්ටාංගික මාර්ගය වඩන හැටි අපි තෝරා ගන්න ඕනේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ යම් කටයුත්තක් එසේ තේරුම් අරගෙන චතුරාර්ය සත්‍ය ධර්මයට අනුකූලව ඒ විග්‍රහ කරලා බලන්න පුළුවන් නම් ඒ කටයුත්ත තුලින් වැඩෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගයමයි එන සලායතන තේරුම් අරගෙන ඒ සලායතන වලින් මිදෙන්න මාර්ගයේ තේරුම් අරගෙන අනුගමනය කරා නම් සලායතන වල ආදීනව දකින්න ඕනේ සලායතන වලින් නික්මී යාමේ ආනිසංස දකින්න ඕනේ මෙන්න මේ ආකාරයෙන් දකින මාර්ගයක් තියෙනවා මේ මාර්ගයෙන් නිතර සිහි කරමින් අනුගමනය කරමින් කටයුතු කළොත් සත්‍යයකට අනුකූලවම හිතලා කියලා සත්‍යයට අනුකූලව අනුගමනය කරලා සත්‍ය ප්‍රතිඵලයක් ලැබුවා වෙනවා. එහෙනම් ලබන සත්‍ය ප්‍රතිඵලය මොකද්ද? සලායතන නිරෝධ කිරීමේ ලබන්නා වූ සාන්ත වූ ප්‍රණීත වූ නිවන. මෙලෝදිම අත්දකින්න දෙයක්. හොඳින් තේරුම් අරගෙන ඒමග අනුගමනය කරගන්නට සලායතනයන්ගේ යථාර්ථය මෙසේ වටහා ගන්න ඕනේ. දැනගත්තාම අපිට පුළුවන් වෙනවා ඇහැ තියෙනවා පේනවා බලන බලාපොරොත්තුවක් නැහැ. ඇයි ආයතන නිරෝධ නම්? කන තියෙනවා ඇහෙනවා අහන බලාපොරොත්තුවක් නැහැ. සද්දේ ඇහෙනවා කන තියෙනවා ආයතන කරෙන්නේ ආයතනේ නිරෝධයි. මොකක් නිසාද? මොනවා අහන්නද? මොනවා බලන්නද? මොනවා හොඳයි කියන නිගමනය කළා ඒ වැදී හැඳි ඉන්නද? මට අහන්න වටිනා දෙයක් බලන්න වටිනා දෙයක් නැහැ. ආස්වාදයෙන් බැඳිලා හැඳිලා අහන්න බලන්න වටිනා දෙයක් නැත්නම් ඉතින් මට ඊපස්සේ මොනවට හොයන්නද? මේ අදහසයි එන්නේ. එහෙමනම් කිසිම අවස්ථාවකදී එහි බැඳීමේ හැඳීමේ බලාපොරොත්තුවක් ඉතුරු වෙන්නේ නැහැ. මෙන්න මේ ආකාරයෙන් චන්දරාගයේ නිරෝධ වුණාද සලායතන පිළිබඳව සලායතනගේ බැඳීම එයින් කෙලවර වෙනවා. අන්නේ නිරෝධ කරන්ට නම් සලායතන අසාර බව දකින්න ඕනේ. එහෙනම් අපි දකිනවා සලායතන සාරයි කියලා හිතාගෙන හිටියොත් මොකද වෙන්නේ? ඇස කන්න දිව නාසය ශරීරයේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන මේවා ලබා දෙන යව වැඩ පිළිවක් ඇද්ද? ඒ තුල නිතර හසුරවන්න හිතෙනවා. එහෙනම් අපි ඉන්නේ අවිවේකීව. අපිට විවේක නිසිරි තත්වයක් නැහැ. සාගිකව ඉන්නේ විරාග නැහැ. පරිසරමින් ඉන්නේ නිරෝධ නැහැ. ඒ වගේම සංසර්ගයෙන් ඉන්නේ ඔස්සග්ග නැහැ. එහෙනම් මේ මාර්ගය වන්නොට බුදු පියාණන් වහන්සේ දේශනා කරනවා. විවේක නිසිරිත විරාග නිසිරිත නිරෝධ නිසිරිත උත්සග්ග පරිණාමී කියන මේ කියන්නා වූ සතර ආකාරයෙන් යුතව මේ මග වඩන්න කියලා. එහෙනම් අපි දකින්න ඕනේ මේ සතර ආකාරයෙන් මේ මාර්ගය වඩා ගන්නට. ඒ ආකාරයෙන් තේරුම් ගත්තා නම් අපිට පුළුවන්කම ලැබෙනවා සලායතනත් සලායතන හේතුවත් සලායතන නිරෝධයත් සලායතන නිරෝධ මාර්ගයත් තෝරාගෙන ඒ තුලින් නිවන් මඟ පූර්ණ කරගන්නට අපි බලාපොරොත්තු වෙන්න ඕනේ. මේ ආකාරයෙන් සලායතනයන්ගේ ස්වභාවය මෙසේ වටහාගෙන එකින් එකට හැදෙන ආකාරයේ වටහාගෙන ඒ මිදෙන ආකාරයේ වටහාගෙන ඒ මාර්ගයේ මෙසේ අනුගමනය කරලා මිදෙන්න. දැන් අපි බලමු එකක් දෙකක් උපමාවක් වශයෙන්. ඇස තියෙනවා. රූප පේනවා. අපිට අවශ්‍ය නැත්නම් යම්කිසි රූපයක් ප්‍රියයි මනාපයි යහපතයි කියලා එහෙම නිගමනයක් කරන්න අපිට එකක් එතන තිබුණා නම් අපේ ඇහැ ඒවට ආයතනයක් වෙලා නැහැ. අවශ්‍ය දෙයක් අපි අරගෙන නැහැ. හිතේ බැඳිලා හැඳිලත් නැහැ. කුමක් නිසාද? අපිට එකතුලා වැඩ කරන්න ස්ථානයක් හැටියට අපි තෝරාගෙන නැහැ. ආයස්ථානයක් කරගෙන නැහැ නෙනම් ආයතනයක් කරගෙන නැහැ. ඇස කන නාසය දිව කය මන කියන මේ හයම අපි ආයතන කරගන්නේ. යම්කිසි වැඩකට යොදවන්නේ. ඒවා වටිනවයි කියලා හිතක් එනවා නම් ඒ හේතුවෙනුයි. වටිනවයි කියලා එන හිතක් අපිට එන්නේ නැත්නම් අපි කවදාවත් ඒ පස්සේ හඹා යන්නේ නැහැ. එහෙනම් අපි දකින්න ඕනේ වටිනවා කියලා එන හිතක් අපිට එනවා නම්
අපි දැනගන්න ඕනේ ඒ හේතුන් අපි මේ පසුපස හඹා යන්නේ නොවටින බව දැනගත්තා නම් කිසි දෙයක් අපි මේ පතේ හඹා යන්නේ සිරිතක් නැහැ එහෙනම් අසකන දිවනාසයේ ශරීරයේ යම් යම් ආකාරයෙන් ආයතන බවට පත් කරන්න හේතුව අපි ළඟ නැති වෙලා යන්නේ අසාර ලෝකයේ තුල මොනවෑ සැරිසරන්නද කියන මේ අතාවෝදී ලැබෙනකොට එහෙනම් ඒ උත්තරීතර මාර්ගයේ පූර්ණයේ කරගෙන අපි අද බලාපොරොත්තු වෙමු ඒ කියන්නා වූ සලායතන රෝධ කරලා ලබන උතුම් නිවන් සාන්තිය ලබා ගන්නට ඒ උත්තරීතර නිවන් සාන්තිය අපට මෙන්න අනන්ත ලෝක සත්‍යයට ලැබේවා කියලා අදිෂ්ඨාන කරමු සෑම සිර දිනකට යහපතක් වේවා ittavata cham hehi sambetam punnya sampadam sabbe deva anumodantu sabbe bhuta anumodantu sabbe satta anumodantu sabba sampatti siddhiya idamme punnyam asavakkaya vahan hotu sabba dukkha pamuccatu